හරි. අද අභියාචන අධිකරණයේ හමුවේ මෙරටේ පරම අධිකාරිය වෙන ඔබේ අයිතිය මංකොල්ල කෑම් පිළිබඳ තවත් නඩුවක් විභාගයට ගත්තා. නාගානන්දගේ නීතිඥ වෘත්තිය කුමන ආකාරයකින් අවලංගු කරන්න උත්සාහ කළත් ඔහු මෙරටේ උත්තරීතර බලධර යවන්නේ මෙරටේ අධිකරණයමත් පාර්ලිමේන්තුවත් විධායකෙනෙමි. අධිකරණයේ ක්‍රියාත්මක කරන්නේ ඔබේ අධිකරණ බලය. අද පැවතුනේ නඩුව ඔබ දන්නවා අර පාම් ඔයිල් කන්ටේනර් 24ක් මනුෂ්‍ය ආහාරයට කොහෙත්ම නුසුදුසු, ඒ වගේම පිළිකාකාරක මේ කන්ටේනර් 24 සම්බන්ධයෙන් අධිකරණයේ පවත්වා ඇති පවර ඇති නඩුවේදී රේගුද අධ්‍යක්ෂක ජනරාල්වරිය අදට ඒ තහතිගේ නැවත දික් කළා. ඇය දීලා තියෙනවා දැනටමත් මේ කන්ටේනර් 24 කොහොමද වෙන්න බලද නිදහස් කරන්නේ නැහැ කියලා. ඒක අද නඩුව ගත්ත අවස්ථාවේදී ඒක නැවත දික් කළා. ඒ නඩුව අද අධිකරණයේ පිණිහිටිය නාගානන්ද නිදහස් පුරවැසියෙක් විදියට නඩුවේදී අද ඒ තහනම් නියෝගයේ අධ්‍යක්ෂක ජනරාල්වරිය ජනරාල්ද සහතිකේ නැවත දික් කළා ජූලි මාසේ 10 වෙනිදා දක්වා. නඩු විභාගයේ ඒ අනුව ජූලි මාසේ 10 වෙනිදා දක්වා. ඒ වගේම දැන් ආ හෙටනේ මේ අනිද්දාට එනවා. ඔබ දන්නවා මේ ලංකාවේ විල්පත්තු වනයේ නිදහසේ මංකොල්ල කනවා. ඒක කෑව කැපුවා, රක්ෂිත වනේ විනාශ කළා, රටේ රජයක් නැති විදිහට ඔක්කොම නිහඬ වෙටියා. පහුගිය රජය මහින්ද රාජපක්ෂ හා මේ රජය දෙකම එකට ඍජු වග කියන්න ඕනේ. රටේ මහජනතාව වෙනුවෙන් කිසි කෙනෙක් නැති අවස්ථාවේදී ඒක දිත් නාගානන්ද ඔබ වෙනුවෙන් ඉදිරිපත් වුණේ. විශාන්ත බදුරුදීන් පිටු 800 ගානක ඔහු ඒකට විරෝධතාවයක් තම අධිකරණයේ ඉදිරියේ ගොනු කරමින් කියා සිටිය ඔහු කිසි දෙයක් කළ නැහැ කියලා. ඔහු ගෙනාපු විරෝධතා සියල්ල අභියාචන අධිකරණයේ ප්‍රතික්ෂේප කළා. ඔහු තාන කළා වහාම උත්තර බඳින්න. දැන් ඒ නඩුව මෙතන මේ අනිද්දාට එනවා. ඒකද මේ මහජන අයිතිය වෙනුවෙන් නාගානන්ද ගෙනියන වැඩපිළිවෙල මේ කිසි කෙනෙකුට නවත්තන්න බැහැ. ඒක මම පැහැදිලි කරන්න ඕනේ ඔබට. දැන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ මේ දක්වා තියෙන තව නඩු 11. මේ සියලුම නඩු මෙරටේ මහජනයා වෙනුවෙන් කිසිම කෙනෙක් හඬක් නොගෙන අවස්ථාවක ඉගෙන යන්නේ නැහැ. දැන් ඔබ දන්නවා ගිවිසුමානි තිබුණා පර්මිට් නඩුව. ඒක ඉන්නේ ජනාධිපති සිරිසේන කැබිනට් මණ්ඩලයේ මන්ත්‍රීවරු, නීතිපති, දූෂණ කොමිසම සියලු දෙනාම මේ නඩුවේ වගකීම්. ඒ නඩුවත් අග්‍රමිනිස්කාරවරිය ගිවිසුමානි ඒ නඩුවෙන් ඉවත් වුණා. මේකයි මේ රටේ තත්ත්වය. නීති ආධිපත්‍ය තත්ත්වෙ මෙන්න මේකයි. ඒ වගේම ගිවිසුමානි සිකුරාදා තිබුණා ඊව වනසුන්දර කිරමිනිස්කාරවරියට එරෙහිව තියෙන දූෂණ නඩුව. ඒකනුත් තවත් ඒ නඩුවේ හිටපු සභාපති විනිශ්චයකාරවරයා ඉවත් වුණා බොන කල් විහාර මහතා. මේ දූෂණ නඩුව දැන් අවුරුදු ගානක් තිස්සේ උසාවියේ තියෙන එක. හේතුව තමයි මේකට මෙමුට මුණ දෙන්න බෑ. මේ නඩුවේ කවුද වගඋත්තරකරු? ඔබ දැක්කා මොහන් පීරිස් කිව්වා කියලා මම ඕන කෙනෙක් විනිශ්චයකාරවරු හැටියට පත් කරන්න මාව එළවන්න එපා. ඒ වගේ මම ඕන තීන්දුවක් දෙන්නම් කියලා. ඒක ඇවිල්ලා තන්දි කරන අධිකරණයේ ගෞරවය පාවා ඔබේ අධිකරණ බලය පාවා දීමක් දූෂණයක්. ඒකෙන්ද ඔහුට විරුද්ධව ඒ දූෂණ තෝරනවා කියන්නේ. ඒ වගේම සරත් සිල්ලෝ කිව්වා මම හිරයන්ඩෝනි එක රජගෙදරට යනවා. ඒකත් ඇවිල්ලා අග්‍රමිනිස්කාර ධූරයේ තන්නි කරන Tamanthaha Rajapakse වාසියට පාවිච්චි. ඒ කියන්නේ ඔහුත් ඒ විදිහට දූෂණ නඩුවක දැන් චූදිතේ. ඊළඟට ශ්‍රීපමන් මහත්මයා කිව්වා ජාතික ලැයිස්තු වංචාව ජාතික වැදගත්කමක් ඇති නඩුවක් නොවේ කියලා ඔහු එකෙන් කට්ටි පැනලා දැන් ගිහලා කොමර්ෂල් බැංක් එකේ දිරස බෝඩ් එකේ වාඩි වෙනවා. ඒකත් ඇවිල්ලා තන්නි කර දූෂණේ. ඒ ඔහුටත් විරුද්ධව බරපතල දූෂණ. ඒ වගේම චිරාණි බණ්ඩාරනායක මහත්මිය රජේ වෙනුවෙන් අන්තිමට මේ යහපාලනය එනකොට ඇවිල්ලා කිව්වා පෙනී හිටියා මම ස්වේච්ඡාවෙන් ඉස්ලාමය යනවා. නමුත් ඊට සති දෙකකට කලින් ලෝක ප්‍රජාව හමුවේ ලෝක ප්‍රජාව රට ලෝකෙට එළිකලා මෑය නීති අග්‍රමිනිස්කාර ධූරයේ දරන්නේ පැය 24යි. ඇයට ගන්ද තියෙන සියලුම මේ තියෙන දීමනා වරප්‍රසාද ඔය ඔක්කොම අරගෙන ඇය පැය 24 පස්සේ ගෙදර යනවා. ඒක තමයි ඇය කළේ. ඒකත් ඇවිල්ලා තන්නි කර රටේ ජනතාව පංචා කළා, රවට් කළා, ඒක අරගෙන ගියා. ඊළඟ දැන් මේ මත මේ නාගන්දර ඊයේ දීපු චින්දුව ඉතා වැදගත්. මේ නඩුවේ ඉන්න වගෝත්තර කවුරු තමයි විජිත් මලගොඩ කියන විනිශ්චකාරවරයා. මේ විනිශ්චකාරවරයාත් මේ දූෂණ චෝදනා නඩුවේ වගෝත්තරයි. ඔහු තමයි රාජපක්ෂ 2014 ජනාධිපති මැතිවරණයට ඉල්ලන අවස්ථාවේදී මේක පැහැදිලි කිරීමක් කරන්න ඕනේ. මොකද ජනතාව අහනවා ඇයි මේ මොකද පිළිගත්තේ කියලා. මේක දැනගන්න ඕනේ ජනතාව. 2014 දෙසැම්බර් 15 ඔහු නොමිනේෂන් දුන්නාට පස්සේ ජනාධිපති මැතිවරණයට ඒක ඔබ දැක්ක සරත් සිල්වා ඇතුළු බොහෝ අය කිව්වා රාජපක්ෂට ඉල්ලන්න බෑ. මේ තියෙන සංශෝධන අනුව රාජපක්ෂට අයිතියක් නැහැ කියලා.
මොකද ඒක අතීතයට බලපානසේ සම්බත කරමු පළකිතුම්පත් නොවේ 18 වෙනි වතාව සංසදය යනු නාගානන්ද රටේ මහජනතාවගේ අයිතිය ක්‍රියාත්මක කරමින් නීති ආධිපත්‍ය ගරු කරමින් මහින්ද රාජපක්ෂගෙන් ඔහුගේ අපේක්ෂකත්වයේ අධිකරණයේ අභියෝග කළා. හැබැයි අපිට මතක ඇති මහින්ද රාජපක්ෂ ඡන්දයට එනකොට රටට කිව්වේ ඌට තිබුණ ලොකු විශ්වාසයක් අනිවාර්යෙන් දිනනවා. ඒක තමයි කලින් අවුරුදු දෙකකට කලින්. ඒකනේ ෆයිල් එක අධිකරණයේ ගොනු කරපු ෆයිල් එකම අධිකරණයෙන් අන්තර්දානවා. ඒ අධිකරණයේ සභාපති විනිශ්චයකාරවරයා තමයි මලල්ගොඩ මහතා. මේ සම්බන්ධයෙන් 15 වෙනිදා ෆයිල් කරපු නඩුව ඉල්ලීමක් කළා තිබුණා දෙසැම්බර් 20 වෙනිදාට ඉස්සෙල්ලා නඩුව අහන්න 7 වෙනිදා ඉලෙක්ෂන් එක නිසා. නමුත් නඩුව ගත්තෙත් නැහැ ෆයිල් එකත් අන්තර්දාන වුණා. ඒ අතර දෙසැම්බර් මාසයේ අග වෙනකොට රාජපක්ෂ මහත්තයාට තේරුණා ජනාධිපති රාජපක්ෂට තේරුණා එන්න පොට එච්චර හොඳ නැහැ කියලා. ඔහු මේ නඩුවේ එල්ලෙන්න පටන් ගත්තා. මොකද මේ නඩුවේ තිබුණා අතුරු තහනම් නියෝගයක් ඉල්ලලා ඉලෙක්ෂන් එක සස්පෙන්ඩ් කරා. නඩුව අහලා ඉවරනකම්. ඉතින් අවුරුදු දෙකක් ඇද්දා නම් රාජපක්ෂ කොහොමද ඉන්නේ? මොකද මේ වෙලාවේ කරන්නේ? දෙසැම්බර් මාසේ පළවෙනිදා නීතිපති නාගානන්දගේ ගෙදරට එවනවා ඔහුගේ දූතේ නඩුව හෙට ගන්නවා. ජනවාරි 1 වෙනිදා. දැන් දෙසැම්බර් 15 වෙනිදා පාවිච්චි කරන නඩුව. නඩු ගොනුව අන්තර්දාන වුණා. දෙසැම්බර් ජනවාරි මාසේ පළවෙනිදා නීතිපති දෙපාර්තමේන්තුවේ නියෝජිතයෙක් වෙනවා ජනවාරි 2 අධිකරණයේ වහලා තියෙන නිවාඩුවේ නඩුව ගන්නවා. මොකද ඒ දෙන පණිවිඩය ඔහු උත්සාහ කරනවා මේ නඩුවේ අතුරු තහනම් නියෝගයක් දීලා ඡන්දය ගන්න. එතකොට නාගන්නද හමුවට එනවා වික්ටර් අයිවන්, රජීව් විජේසිංහ, ඒ වගේම තව ගොඩක් විද්වතුන් ඇවිල්ලා නාගන්නදෙන් ඉල්ලීමක් කළා මේ නඩුව ඔබ ගෙනිච්චොත් රටම අනාතයි. ඔහු අවුරුදු 2ක් තව ඉන්නවා. ඒ වගේ අවස්ථාවකද නීති ආධිපත්‍ය වෙනුවෙන් මේ පවරපු නඩුව රටේ මහජනතාවගේ එන රැල්ලට නාගන්නද ගරු කළ යුතුයි. ඒ අවස්ථාවේදී නාගන්නද තීරණය කරනවා මේ නඩුව පවත්වා ගන්න ඕනේ. ජනවාරි 2 උසාවියේ මෝෂන් එකක් ෆයිල් කළා. මලල්ගොඩ මහත්මයාට දැනුම් දෙනවා මේ නඩුව තවදුරටත් පවත්වා ගන්න නාගන්නද අදහස් කරන්නේ. කොටිම උසාවියේ පෙනී හිටියෙත් පෙනී හිටියත් එදා ග්‍රෑන්ඩ් කරන පත්‍රයක් තමයි තිබුණේ. ඒ අනුව ඒ නඩුව ඔහුට සිද්ධ වෙනවා ඉන්ටර්නම් රිලීස් එක ග්‍රෑන්ඩ් කරලා ඉලෙක්ෂන් එක ඒ නඩුව අවසන් වීම සමග ඉලෙක්ෂන් නිසි පරිදි පැවැත්වෙනවා. මම නීතිපතිවරයෙන් ලිඛිතව ඇහුවා කවුද මේ ගෙදරට නාගානන්දගේ ගෙදරට මේ ලියුම එවුවේ කියලා. එක්කෙනෙක් ඇවිල්ලා ලිඛිතව දුන්නා දේවෙන්ද නඩුවට. ඔහු අද වෙනකන් ඒකට උත්තරයක් නැහැ. එදායින් පස්සේ මලල්ගොඩ විනිශ්චයකාරවරයා හා නාගානන්දට ලොකු ප්‍රශ්නයක් ඇති වුණා. ඔහුට නාගානන්දගේ සියලුම නඩු ඔහු ඉදිරියේ එන හැම එකටම ඔහුගෙන් ඉල්ලීමක් කළා. මේ නඩුව එකක්වත් ඔබ අහනවට නාගානන්ද විරුද්ධයි. ඔබ දැන් ඔබ කවුද කියන එක ඔප්පු කරලා තියෙන එකින් තම වහාම වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කරන්න. පළවෙනි නඩුවේදී මෝෂමේ පරිදි ඔහු වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කළා. දෙවන නඩුවේදීත් ඔහු වෙන විනිශ්චය මණ්ඩලයක් පත් කළා. තුන්වෙනි නඩුව ඔහු තමන් ඉදිරියේදීම ගත්තා. ලිඛිතව ඉල්ලීමක් කරලා තියෙද්දී ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ දැක්ක මිනිස්කාරවරු කුඳේනාම ඉල්ලීමක් කළා තියෙද්දී තමන් ඉදිරියේ නඩුව ගත්තාම නාගානන්ද කිව්වා ඔහුට ඔබ දැනට මේ මෝෂන් එක ෆයිල් කරලා තිනවා ඒක ගරු කළා ඊටන් නඩුව වෙන කෙනෙකුට දාන්න. ඔහු කන්නේ I am the president of the court of appeal, I am going to take it up. උන් නාගානන්ද උත්තරයක් දෙනවා don't you like my face කියලා නාගානන්ද. බලන්න මේ විනිශ්චයකාරවරුන්ගේ හැසිරීම. ඒ අවස්ථාවේදී නාගානන්ද ඔහුට කිව්වේ මොකද්ද? I have no confidence in you. ඔන් I have no confidence in you. ඔන්න ඔය වචන හතර තමයි මේ නාගානන්දට විරුද්ධව මේ දීපු චෝදනා ඊයේ දීපු තීන්දුව. No confidence in you කියන එකට මම අග්‍රමිනිස්කාරවරයාට පැහැදිලිව කිව්වා මේ රටේ ඉන්නේ නීතිඥගේ தত্ত্বය සේවාදායකයා තම ගාස්තුව ගෙවන්න බැරි වුණාම බෙල්ලේ තියෙන මාල කඩා ගන්න නීතිය. සේවාදායකයා හිරේ යරලා හිටන් සේවාදායකගේ බිරිඳ අරන් පයින් යන නීතිය. සේවාදායකෙන්ගේ මුදල් මිලියන් ගණන් රටේ නීතියට කිසිසේත්ම ගරු නොකරන නීතිඥයෝ රැසක් මේ රටේ ඉද්දී නාගානන්දට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරනවා නම් මේ වගේ අතිපහත් විදිහට ආයේ ලංකාවේ නීතිඥ වෘත්තිය ගැන කතා කරන්න දෙයක් නැහැ. මා අග්‍රමිනිස්කාරවරයාට පැහැදිලිව කිව්වා ඔබ මේ පුටුවේ වාඩි වෙලා ඉන්නේ අද නාගානන්ද. ඇයි? ඔබ දන්නවා අග්‍රමිනිස්කාර දුරේ හිස්විච්ච අවස්ථාවේදී දැනට නීතිපති දෙපාර්තමේන්තුවේ නීතිපති ජයන්ත ජයසූරිය මෙතනට ගේන්න සෑහම උත්සාහයක්ම ගන්නවා. ඔහුගේ නම රෙකමන්ඩ් කළා ඇරියා කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එකට. එතකොට මේ අභියාචනාධිකරණ ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරු සියලුම නීතිඥයෝ කතා කළේ අපි මොනව කරන්නද? නමුත් ඒක නෙමේ විසඳුම. මහ ජනතාව ඒකට උරුදුව නැගී සිටින්නේ. නාගානන්ද ගියා ලන්ඩන් වල UN එකට ගිහිල්ලා ඉල්ලීමක් කළා. ගිහිල්ලා කියා පොදු රාජ්‍ය මණ්ඩලයට කිව්වා මොහු ආවොත් ශ්‍රේෂ්ඨාධිකාරී ඒක තමයි ඒ අනුව තමයි මේ මහත්මයා නීති පත් වෙන්නේ නලින් පෙරමාත. එහෙම නොවුනම් ඔහුට ඒක අහිමි වෙනවා. ඒක මම ඔහුට අධිකරණයේදී කියා සිටියේ. ඒ වගේම මම ඔහුට කිව්වා ඔබට දැන් ඔබ දන්නවා ගිවිසුමානේ සඳුදා තිබුණා පර්මිට් කේස් එක
අග්‍රමිනිසකාරයත් ඒ නඩුවෙන් බැහැලා ගියා. රටක හිම වෙන්න පුළුවන්. මේ කවුද මේ නඩුවේ චූදිතයෝ? ජනාධිපති සිරිසේන, කැබිනට් මණ්ඩලය, පාර්ලිමේන්තු මන්ත්‍රීවරු සිය ගාණ, දූෂණ කොමිසම, නීතිපති මේ නඩුවේ සම්පූර්ණ චූදිතයෝ. මං ඔහුට ප්ලේට් එක දීලා දුන්නා රටේ නීතිය ක්‍රියාත්මක කළා අධිකරණයේ ස්වාධීනත්වයේ ඔප්පු කරන්න. ඔහු වේකෙන් ඉවත් වෙලා ගියා. අග්‍ර මිනිසකාරවරයා දැන් මිනිසකාරවරුන් 7 දෙනෙක් ඒ නඩුවේ නියවත් කරනවා. ඒ වගේම මිනිසකාරවරුන්ට පනවපු නඩුව දැන් අවුරුදු 3ක් 2ක් පැනලා 3 සතියක්. ඇයි මේ විදිහට මේ කට්ටි පණින්නේ? මේක රටක වෙන්න පුළුවන් දෙයක්. මම මේ අමතන්නේ රටේ පරම අධිකාරිය වුණ ඔබට ඔබ නැගිටින්න ඕනේ මේ වත්තය. මේ මූන් ක්‍රියාත්මක කරන්නේ ඔබේ අධිකරණවලදී. මේක මංකොල්ල කණ්ඩ දෙන්න එපා. මම මේක ඒ වගේම අධිකරණයේ අග්‍රමිනිසකාරවරයාට මම අර රත්න සූත්‍රයෙන් අරගෙන මම කිව්වා නාගානන්ද ඇවිල්ලා කොහොම කෙනෙක්ද? චතු විවාදෙහි අසම්පතම් කිව්. කිසිම පැත්තකින් කිසිම සුළඟක හොල්ලන්න බැරි ගල් පර්වතයක්. යතින්ද කිලෝ පටවි සිට එහෙම තමයි සත්පුරුෂයෝ. තතුපමන් සත්පුරුෂං වදාමි කියන්නේ සත්පුරුෂයෝ චතුරාර්ය සත්‍ය මැනවින් සාක්ෂාත් කරන සත්පුරුෂයෝ ඔය කිසි දෙයකට කරවන්නේ නැහැ. තව වැදගත් දෙයක් තියෙනවා. ඇයි මේ ජනතාව අහනවා ඇයි ඔබ මේ මොකද්ද මේ ඉල්ලාස් කරගත්තේ කියන්නේ? නාගානන්ද කිසි දෙයක් ඉල්ලාස් කරගන්නේ නැහැ. පහුගිය සිකුරාදා සිසිරිදී ආපුරු විනිශ්චකාරවරයා නාගානන්දට යෝජනා කළා ඔබ මේ විනිශ්චකාරවරයා කරේ කොන්ෆිඩන්ස් එකක් නැහැ කියන කැලේ ඉල්ලාස් කරගත්තොත් මේ නඩුව අවසන් කරන්න පුළුවන්. ඔහු යෝජනා කළා නාගානන්ද නෙවෙයි. If you withdraw this statement made in open court we can resolve it කියලා. ඒ අනුව තමයි නාගානන්ද කිව්වේ I tender an apology කියලා. ඒක පාවිච්චි කළා දැන් ඔහු මොකද කළේ? විනිශ්චකාරවරුන්ට එහෙම හිතෙන්න පුළුවන්. ඔබ දන්න ඔබ දකින්න මේක. ඊට පස්සේ මොනවද මේ කළේ? නාගානන්ද විනිශ්චකාරවරයාට තියෙන දූෂණ චෝදනා එකක්වත් ඉවත් කරගන්නේ නැහැ. ඔහු දැනට ශ්‍රේෂ්ඨ අධිකරණයේ බිජිත් මලල්ගොඩගෙන බරපතල දූෂණ චෝදනාවක චූදිතයෙක්. දූෂණ කොමිසම හමුවේ චූදිතයෙක්. මේ රටේ නීතිය ආධිපත්‍ය තත්ත්වය මේකයි. නාගානන්ද කියන්නේ ඇවිල්ලා කිසිම බලයකට ශක්තියකට නවතන්න පුළුවන් සත්‍යය. මොකද ඔහු මෙහෙමන ශක්තියක් තියෙනවා. ඒ මොහොතේ ශක්තිය තමයි මේ කිසිම දෙයක් අදාගෙන බදාගන්නේ නැහැ. හැබැයි රටේ මහජනතාවගේ අයිතිය වෙනුන ඔහු නිරුද්ධායව පෙන්නනවා. මේ අවස්ථාවේදී රටේ මහජනතාවට දෙන්න තියෙන පණිවිඩය මේකයි. ඔබ මේ අවස්ථාවේදී මේ ඊයේ නාගානන්ද නොමිලේ මේ සියලුම channel ලිය මුළු රටටම නාගානන්ද කවුද කියන එක පෙන්නනවා. ඒක බොහොම හොඳ දෙයක්. ඔහුට නොඉල්ලපු ප්‍රචාරණ මුළු රටටම දුන්නා. දැන් මේ අධිකරණයේ මේ හැසිරෙන ආකාරය සම්බන්ධයෙන් නාගානන්දට තියෙන මට කියන්න තියෙන රටේ මහජනතාව ඔබ දෙපාරක් හිතන්නේ. මේ අධිකරණයේ ක්‍රියාත්මක වෙන්නේ ඔබේ අධිකරණ බලය. මේක දැන් හෙට පොයේ අනිද්දාට මේ ගැන ගේනවා. අනිවාර්යයෙන්ම මේකට සම්පූර්ණ විනිශ්චයක් ඉල්ලලා මොකද ඔය චෝදනාව සම්බන්ධයෙන් ඔය නාගානන්දට එරෙහිව මීට කලින් මේ විනිශ්චකාරයාගේ හැසිරීම සම්බන්ධයෙන් ඒවකට හිටපු අග්‍ර විනිශ්චකාරයා සිරිපවන්ට චෝදනා කළා. එයානෝ මොකද මොහු කිව්වා මේ නඩුව මම අහනවා කිව්වා. මම මේ කියන නාගානන්දත් එක්ක මතභේදයට තුඩු දුන්න නඩුව මේ කියන මලල්ගොඩ විනිශ්චකාරවරයා මම අහනවා කියපු නඩුව සම්බන්ධයෙන් මම ඔහුව අග්‍රමිනිසකාර සිරිපවන් මහතාට පැමිණිල්ල කරපුවාම අග්‍රමිනිසකාරවරයා ඒ නඩුව ඔහුගෙන් ඉවත් කළ වෙන මිනිසකාරයෙකුට දාලා ඊට පස්සේ ඔහු මට විරුද්ධව කරපු පැමිණිල්ල ගැන කිසිදු කටයුත්තක් කළේ නැහැ. එතනින් අවසන් වුණා. ඊට පස්සේ මේ මිනිසකාරවරු සියලු දෙනාට එරෙහිව පරපතල දූෂණ චෝදනා ගෙනාවට පස්සේ තමයි මේ නඩුව ආයේ එන්නේ. කියන්නේ මොහුට විරුද්ධව හා අනිත් මිනිසකාරවරුන්ට එරෙහිව දූෂණ චෝදනා යටතේ නඩු පවරන කොට නාගානන්ද දන්නේ නැද්ද? නාගානන්ද පැහැදිලිව දන්නවා මේ නාගානන්ද දැන් මේ අභියෝගය ගන්න රටේ අධිකරණයට විරුද්ධව කියන්නේ. නමුත් රටේ අධිකරණයේ ජනතාවගේ බල අධිකරණයේ බලය බලගැන්වීම පසකලා ඒක පාවා දෙනවා නම් මහ ජනතාව විනෝ කවුරු ඉදිරිපත් වෙනවා. අන්න ඒක තමයි නාගානන්ද මේ අවස්ථාවේදී කියනවා. ඒකින් හින්දා කියන්න ඕනි ඔබට නැවත මතාව. මේ රටේ ඔබට තියෙනවා බරපතල වගකීමක් මේ රට මේ විදිහට කඩාගෙන වැටෙන්නේ ඔබ ඇවිල්ලා පැදුරයට හැංගෙන ඉදිරියට එන්න. ඔබ වෙනුවෙන් තමයි නාගානන්ද ඉදිරියට ආවේ. අද පෙනී හිටියේ මේ නඩුවටත් එහෙමයි. තව නඩු 12ක් වෙනා ශ්‍රේෂ්ඨ අධිකරණයේ ඒ සියලුම වලට නාගානන්ද නඩු මේ සියල්ලටම පෙනී හිටිනවා. ඔහු පිටින්නේ ඔබේ අයිති ප්‍රයත්න කරන්න ඒක කිසිදු බලවේගයකට නවත්තන්න බැහැ. ඔබට තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. නමුත් මේ සම්බන්ධව ජාත්‍යන්තරයට යන බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම දැන් මම ලබන තව සති දෙකක් ඇතුළත යනවා ලන්ඩන්. මොකද කොමන්වෙල්ත් ලැටිමවුස් ප්‍රින්සිපල්ස් වල තියෙනවා පැහැදිලිවම රටේ දූෂණය අල්ලස සම්බන්ධය. කියන්නේ ක්‍රියා කරන මැදිහත්වන නීතිකයට එරෙහිව ගේන්න බෑ අපහාස චෝදනාව. ඒ වගේම කොමන්වෙල්ත් ලැටිමවුස් ප්‍රින්සිපල් වගේම යුනයිටඩ් නේෂන් රෝල් ඔෆ් ද ලෝයර්ස් කියලා ඩොකියුමන්ට් එකක් තියෙනවා UN එකේ. කියන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ. ඒකෙත් පැහැදිලිව කියනවා රටක නීති ආධිපත්‍ය වෙනුවෙන්
ඒවගේම මේ දූෂණයට එරෙහිව ක්‍රියාත්මක වෙන නීතිකයට එරෙහිව මේ වගේ ගේන්න බෑ කියන්නේ අපහාස චෝදනාවක් කරනවා. ඒක තමයි මේ උන්නේ. ඒ වගේම නීතිකේ සංගමය ගැනත් ඔබට යමක් කියන්නේ. මේ නඩුව මෙහෙම තියෙද්දි පසුගිය අවුරුද්දේ මැයි මාසේ පළවෙනිදා නීතිඥ සංගමයේ සභාපතිවරයා නාගානන්දට ලිඛිතව දැනුම් දුන්නා ඔබ විනිශ්චයකාරවරුන්ට එරෙහිව මේ ගෙනාපු චෝදනා මත ඔබට එරෙහිව අධිකරණයේ දැඩි තීන්දුවක් ගන්නවා කියලා එතකොට කිව්වා. නීතිපතිවරයා මැයි මාසේ 15 වෙනිදා ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමු වෙ නාගානන්දට ගෙනාවත් දැඩි චෝදනාවක්. ඔබ මේ රටට ඇවිල්ලා තියෙන බ්‍රිතාන්‍ය නියෝජිතයෙක් හැටියට ඔබ චරපුරුසේ ඔබ ඇවිත් ඉන්න අධිකරණයට මහජනතාව කෙරෙහි අධිකරණයේ කෙරෙහි හැසි විශ්වාසී සුණු විසුණු කරලා කියන එක මමනේ මේ සුණු විසුණු කරන්නේ ඔවුන්ගේ ක්‍රියාවල මහජනතාව තියෙන කරයි. මේක තමයි රටේ තත්ත්වය. මේ ගැන ඔබ අවදියෙන් ඉන්න තවදුරටත් නිහඬව මේවා ඉවසන් දෙපා. මොකද ඔබට දීපු සහතිකයක් තියෙනවා නාගානන්ද. ඒක නාගානන්ද කරයි හරියට. මොකද ඔය ඔබව පංචා කරන කිසිම කෙනෙක් වගේ නෙමෙයි නාගානන්ද. නාගානන්ද ඇවිල්ලා කොහොම කෙනෙක්ද? නික්කාමිනෝ ගෝතම සාරමි. නයිස් කම්මේ හොයාගන්නේ. අතීතේ වෙනස් වී නැති වී යාම ඔහු දකින්න කෙනෙක්. ඔහු මේ කිසි දෙයක ඉල්ලච්ච කෙනෙක් නෙවෙයි. තාම මොනවද ඔබට අහන්න තියෙන්නේ? ඔබතුමාගේ මේ ජනාධිපතිවරණ අපේක්ෂකත්වය. අභියෝග කරන්න ඒක බලපන්නද මේ ක්‍රියාමාර්ග අරගෙන යන්නේ මේගොල්ලෝ? ඊට වැඩි දෙයක් මොවුන් කළානේ. ඔවුන් දැන් මට මුළු රට පුරා නාගානන්ද ගැන ඊයේ දුන්න සියලුම channel වලින් එකට මම බොහොම ස්තුතිවන්ත වෙනවා. මේ වැඩපිළිවෙල දැන් මේක හෙට නෙමෙයි අනිද්දාට පූර්ණ විනිශ්චයමණ්ඩලයක් වෙනවා. මොකද මම ඔබට කිව්වා මොකද අර විනිශ්චකාරවරයාගේ හැසිරීම සම්බන්ධයෙන් ඒ නඩුව අර්ථ කරගන්නේ ඇයි කියලා. ඒ සම්බන්ධයෙන් මම ඉල්ලා සිටියා වික්ටර් අයවන්ගේ ડોක්ටර් කවුද? රජී විජේසිංහගේ දෙන්නක සාකි කැඳවන්න අධිකරණයකට අවසර දුන්නේ නැහැ. ඊට පස්සේ ඔවුන් දෙන්නම ඔවුන්ගේ ඉල්ලීම හා අනිත්‍යගේ ඉල්ලීම මත මේ ජනාධිපති මැතිවරණය සම්බන්ධයෙන් නාගානන්ද ගොනු කරපු පෙස්සමට ඔවුන් දුන්න දියුරු පෙස්සම් දෙකක්. ඒ දෙකවත් රටේ නීතිපතිවරයා මේ දැනට බරපතල දූෂණ චෝදනා කීපයකට ශ්‍රේෂ්ඨ අධිකරණ හැමෝම චූදිතයෝ වන නීතිපතිය දෙකවත් ඉදිරිපත් කරන්න ඉඩ දුන්නේ. ඒකෙන්ද නාගානන්දට මෙතන අවධියෙන් සිටින්න මොවුන් උත්සාහ කරන්නේ නාගානන්ද කොහොම හරි මර්ධනය කළා නැවත එංගලන්තයට යවන්න. ඒක වෙන්නේ නැහැ. ඔව් මේ අපිට මේක විතරක් පොඩ්ඩක් කියන්න. දැන් ඊයේ මේ ඔබතුමාගේ නීතිඥභාවය අවලංගු කරා වරු තුනකට ඒ සම්බන්ධයෙන් ඔබතුමා ගන්න ඉදිරි ක්‍රියාමාර්ග ඒ සම්බන්ධයෙන් ඉතා පැහැදිලිව කියන්නේ පිට පොය ඒ සම්බන්ධයෙන් නාගන්ද නිශ්චිතවම පියවරක් ගන්නවා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි නියෝගයක්. ඒ සම්බන්ධයෙන් නාගන්ද ශ්‍රේෂ්ඨාධිකරණයේ සම්පූර්ණ මේ මණ්ඩලයක් ඉදිරියේ 5 දිනක් හෝ ඊට වැඩි ගණනක් ඉදිරියේ ඒ දීප නියෝගයේ අතුටු වීමටත් මේක බැලු බැල්මටම වැරදි පර් ඉන්කියුරියම් කියලා අපි කියනවා ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒ දැනට තියෙන මේ සම්ප්‍රදාය අනුව බැලු බැල්මටම ඕනම මිනිහෙකුට මෙන්න කරපු සම්පූර්ණ අසාධාරණයි. නාගානන්දගේ විවෘතාධිකරණයේ මෙසේ අහගෙන හරි මම මේක ඉල්ලාස් කරගන්නා I have no confidence in you ඔච්චර ඉල්ලාස් කරගන්න. නමුත් පහුගිය ඉරිදා නාගානන්ද වැඩසටහනක් කළා ඔබ දන්නවා කොළඹ. ඔහු දියත් කරන ආණ්ඩුක්‍රමයේ අත්තා සම්බන්ධව ඔහු එතනදී ප්‍රකාශයක් කළා. මේ ආණ්ඩුක්‍රමයේ අත්තා රටේ මහජනතාව පිළිගත් ක්ෂණයකින්ම රටේ පාර්ලිමේන්තුව විසිර යනවා. ඒ සමගම පළාත් සභාව විසිර යනවා. ඊට අමතරව ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියාචන ආධිකරණයේ සියලුම විනිශ්චයකරුවන්ගේ ධූරය ක්ෂණිකව අහිමි වෙනවා. ඒක තමයි මට කීප දෙනෙක් කිව්වා ඔබ බලා ඔබ සිකුරාදා මේ මොන ඇරේන්ජ්මන්ට් එකක් ආවත් සඳුදාට මේක වෙනස් වෙයි කියලා. එන්න පුළුවන්. අපි ඒ දිසා බලාපොරොත්තු වෙනවා ලබන රාජපතින්ද ඊට පොඩි ස්ටේෂන් එක ඉස්සරහා ජනතාව සීල සංවිධානය එකතු කරපු අඩසරණක් ක්‍රියාත්මක බලාපොරොත්තු වෙනවා.